සුබ දවසක් ප්‍රාර්ථනා කරන SLPro YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම ඉතින් ඔයා රස්සාවකට apply කරන්න කලින් ඔයා ගොඩක් worry වෙන දෙයක් තමයි ඔයාගේ නමට quality CV එකක් හදාගන්න එක කියන කාරණය. මොකද මේ CV එකක් quality එකට හදාගන්න එකෙන් තමයි ඔයා රස්සාවට apply කළාන් පස්සේ රස්සාවට ඔයාට call කරනවද interview එකට ඔයාට කතා කරනවද කියන එක පවා තීරණය වෙන්නේ. ඔයාගේ CV එක ප්‍රොෆෙෂනල් විදිහට අදාළ ඩීටේල්ස් එක හැදිලා තියෙනවා නම් විතරයි ඔයාට මේ සුදුසුකම් වලට යන්න පුළුවන් හැකියාවක් බොහෝ දුරට ලැබෙන්නේ. ගොඩක් වෙලාවට අපි try කරන්නේ මේක ඇත්තම කිව්වොත් අපි දන්න කාට හරි කියලා නැත්නම් third party කාට හරි දීලා එහෙමත් නැත්නම් ලොකු මුදලක් වියදම් කරලා මේ විදිහට quality CV එකක් හදාගන්න. හැබැයි ඔයා මේ වෙනකන් දන්නේ නැතුව ඇති ඔයාගේ පරිගණකයෙන් ඔයාට බොහොමත්ම පහසුවෙන් නොමිලේම මේ විදිහට quality CV එකක් ඔයාගේ පරිගණකයෙන් එහෙම නැත්නම් ඔයාගේ mobile phone එක පාවිච්චි කරලා ඔයාට professional CV එකක් බොහොමත්ම පහසුවෙන් හදාගන්න පුළුවන් කියන කාරණය. ඉතින් ඔයාට මේ විදිහට professional CV එකක් හදන්න CV template කියන මෙන්න මේ මම දැන් පෙන්නන site එක තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් මම මේ site එකේ URL එක අනිවාර්යෙන්ම මගේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාට පුළුවන් මේ site එකට යන්න මේ site එකට ගිහිල්ලා ඔයාට login වෙන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාට login වෙන්න එහෙමත් නැත්නම් මේකේ register වෙන්න තමයි තියෙන්නේ. ඉතින් මම මෙතෙන්දී already මේකට register වෙලා ඉන්නේ. ඉතින් මෙතන ඔයා ඊට පස්සේ මේකට login වුණාන් පස්සේ එහෙමත් නැත්නම් ඔයා register වුණාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ page එකකට තමයි ඔයා යන්නේ. ඉතින් මෙතෙන්දී ඔයාට පෙන්නනවා ඔයා මීට කලින් නිර්මාණය කරපු CVs මොනවා හරි තියෙනවා නම් ඒ CV එක ඔයාට මෙතෙන්දී බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට අලුත් CV එකක් මෙතෙන්දී නිර්මාණය කරන්න ඔයාට යන්න තියෙන්නේ මෙතන new CV කියන option එකට. ඉතින් මේ new CV කියන option එකට ගියාන් පස්සේ ඔයාට මෙතන උදාහරණ විදිහට templates ගණනාවක් ඔයාට බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මේ templates ගැන කතා කරනකොට මෙතන උඩ ඔයාට මේ premium version එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට premium version එකට ගියොත් ඔයාට පොඩි මුදලක් මේ සඳහා වැය කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකින්ද ඔයාට premium version එකට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් මෙතන පහළ දකුණු අත පැත්තේ තියෙනවා මෙතන templates දෙකක්. ඔයාට free පාවිච්චි කරන්න පුළුවන් quality templates දෙකක් තමයි මෙතනක් තියෙන්නේ. ඉතින් මේ template එකක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. මේ template දෙකෙන් එකක් ඔයාට free මේක කිසිම මුදලක් වැය කරන්නේ නැතුව quality CV එකක් හදා ගන්නවා නම්. ඉතින් මම මෙන්න මේ CV එක තෝරනවා මෙතෙන්දී. ඉතින් මම මේ CV එක තෝරගත්තාන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. මෙතෙන්දී මේගොල්ලෝ මගෙන් අහනවා ඊට පස්සේ ඔයාට අවශ්‍ය වෙන්නේ මොන ආකාරයේ CV එකක්ද කියලා. ඒ කියන්නේ මේගොල්ලන්ගේ CV types හතරක් මට දකින්න ලැබෙනවා. පළවෙනි එක තමයි standard CV එක. ඒ කියන්නේ completely balanced CV එකක් මෙතෙන්දි තියෙන හැමදේම සර්ව සම්පූර්ණ වෙච්ච එකක්. ඒත් එක්කම skill based CV එකක් ඔයාට නිර්මාණය කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙතෙන්දි ඇත්තටම ඔයා වැඩ කරන ආයතනයේ ඔයාට වාසිදායක වෙන මොනවා හරි ස්කිල්ස් තියෙනවා නම් ඒ කියන්නේ ඔයා වැඩ කරන්න යන බලාපොරොත්තු වෙන ආයතනයේ මොනවා හරි වාසිදායක වෙන ස්කිල්ස් තියෙනවා නම් ඔයාට අන්නේ ඒව ගැන වැඩිපුර CV එකේ highlight වෙන විදිහට ඔයාට CV එක නිර්මාණය කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාට ඔයාගේ performance ගණනාවක් ඔයාට තියෙනවා නම් ඔයා මෙන්න මෙහෙ වැඩ කරලා තියෙනවා මෙන්න මෙහෙ වැඩ කරලා තියෙනවා මේගොල්ලොත් එක්ක වැඩ කරලා තියෙනවා මේ කම්පැනි එකත් එක්ක වැඩ කරලා තියෙනවා වගේ ඔයාගේ performance ගැන ඔයාට highlight කරන්න අවශ්‍ය වෙනවා නම් ඔයාට මේ CV එක පාවිච්චි කරන්න පුළුවන් CV type එක. එහෙමත් නැත්නම් ඔයාලා අවසානයේදී personal base CV එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී පාවිච්චි කරනවා personal base CV එකක්. ඉතින් මේ personal base CV එකක් ගැන කතා කරනකොට ඒගොල්ලෝ මට මුලින්ම පොඩි ටියුටෝරියල් එකක් දෙනවා. ඉතින් ඔයා මේ site එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම මේ ටියුටෝරියල් එක බලන්න. මේ ටියුටෝරියල් එක බලන එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඊට පස්සේ ඔයාට ටියුටෝරියල් එක අනවශ්‍යයි කියලා හිතනවා නම් ඔයාට මේක skip කරන්නත් පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ CV එක. ඉතින් මම මුලින්ම මගේ නම මෙතෙන්දී ඇතුළත් කරනවා. මෙන්න මේ විදිහට මම මෙතෙන්දී කැමති නමක් මෙතෙන්දී ඇතුළත් කරගන්න පුළුවන් ඔයාට. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ job title එක මොකක්ද කියන එක දාන්න. ඊට පස්සේ මම මෙතෙන්දී දානවා job title එක මේ විදිහට. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතෙන්දී profile කියලා option එකක් තියෙනවා. මේ profile කියන option එකේදී අපි ගැන තමයි පොඩි විස්තරයක් කරන්න අවශ්‍ය වෙන්නේ. මට හිතෙනවා ඒක මගේ CV එකට අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. මම ඒකින්ද ඒක මෙතනින් අයින් කරනවා. ඔයාට ඒක අයින් කරන්න පුළුවන් මෙතන මේ කතරේ උඩ ක්ලික් කරලා ඒගොල්ලෝ අහනවා මේ එලිමන්ට් එක delete කරන්නද කියලා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක delete කරන්න. ඊට පස්සේ මෙතනින් යනවා working experience වලට. ඉතින් working experience වලට ආවයන් පස්සේ ඔයාට මෙතෙන්දී පාවිච්චි කරන්න පුළුවන් මම මෙතෙන්දී එකතු කරනවා මගේ YouTube channel එක සම්බන්ධයෙන්
ඊට පස්සේ ඔයාලට මෙතෙන්දි දෙන්න පුළුවන් ඔයා ඒකේ කවුද කියන එක, ඔයා එතන මොන කවුරු විදියටද වැඩ කරන්න කියන එක. ඉතින් මම මෙතෙන්දි ඒකත් එකතු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට දෙන්න පුළුවන් ඒක කොහෙද තියෙන්නේ කියන එක. සාමාන්‍යයෙන් ඔයාලට සමහර ඩීටේල්ස් ඔයාලට දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේක උඩ ක්ලික් කළාන් පස්සේ මෙන්න මෙතන පොඩි හැක් වගේ පොඩි සිම්බල් එකක් එනවා, පොඩි මාලිමාවක් වගේ සිම්බල් එකක් දෙනවා. මේකෙන් ඔයාලට පුළුවන් මේක අයින් කරන්න, මේක හයිඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ description එකක් ඔයාලට මේ ගැන දෙන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දි දෙනවා creating educational videos කියලා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තවත් ඔයාගේ working experiences තියෙනවා නම් ඔයාලට මෙතෙන්දි එකතු කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන add work experience කියන එකට ගිහිල්ලා එකතු කරගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දි ඇත්තටම උදාහරණයක් විදිහට කරන්නේ. ඉතින් ඒක එහෙම වුණාට ඔයාලට මෙතෙන්දි ඔයාගේ actual job experience එක මෙතෙන්දි ඔයාලට එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ මට පුළුවන් ඕනනම් දෙන්න මෙතෙන්දි මම මොකක් හරි company එකක වැඩ කළා නම් මෙතෙන්දි ඒ company එක දෙන්න පුළුවන්. මේ විදිහට ඊට පස්සේ ඔයා කවුරු විදිහටද ඒකේ වැඩ කළේ, ඒකේ ඔයාගේ job description එක මේ විදිහට මේව එකතු කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී එතකොට ඔයා මෙන්න මේ city එකේ වැඩ කළේ, මෙන්න මෙයා විදිහට ඔයා මේකේ වැඩ කළේ, ඔයාගේ responsibilities උනේ මේවා, මෙන්න මේ කියන දේවල් ඔයාට මේකෙදි එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාට working experience දෙකක් තුනක් වගේ තියෙනවා නම් මේ හැමදේම මේ CV එකට එකතු කරන්න. එකතු කළා ඔයාගේ CV එක තවත් ලස්සන කරගන්න පුළුවන් හැකියාවක් ඔයාට තියෙනවා. ඊට පස්සේ ඔයාට මෙතෙන්දී යන්න පුළුවන් පහළට ගියන් පස්සේ ඔයාගේ educational qualifications මෙතෙන්දී එකතු කරන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී මුලින්ම මගේ degree එක ගැන එකතු කරනවා. ඔයාට පුළුවන් ඔයාගේ degree එක ගැන එකතු කරන්න. ඉතින් ඊට පස්සේ මම මෙතෙන්දී මේ විදිහේ උදාහරණයක් ගන්නවා. ඊට පස්සේ මම organization එක විදිහට ඔයාගේ university එක ගන්න පුළුවන්. ඊට පස්සේ city එක, ඊට පස්සේ ඔයා මොනවාද ඒහා සම්බන්ධයෙන් ඉගෙන ගත්තේ කියන කාරණේ සම්බන්ධයෙන් පොඩි description එකක් ඔයාට දෙන්න පුළුවන්. ඒත් එක්කම ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතෙන්දී තව educational qualifications විදිහට ඔයාට තව දේවල් එකතු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා මොන හරි diploma එකක් කළා නම්, degree එකට අමතරව මොන හරි diploma එකක් කළා නම් ඔයාට ඒක එකතු කරගන්න පුළුවන් මෙතෙන්දී. ඒත් එක්කම ඊළඟට මම මෙතෙන්දී මම diploma එකක් සම්බන්ධයෙන් මෙතෙන්දී එකතු කරන්න යන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ පාසල් කාලය සම්බන්ධයෙන් මෙතෙන්දී එකතු කරන්න. එතෙන්දී මට පුළුවන් මෙතෙන්දී period එකකට යන්නේ නැතුව ඔයාට පුළුවන් වෙනවා මෙන්න මේ අවුරුද්දේ තමයි මම O levels කළේ, මෙන්න මේ අවුරුද්දේ තමයි මම A levels කළේ කියලා ඒක මෙතෙන්දී එකතු කරගන්න. ඉතින් මම මෙතෙන්දී එකතු කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතෙන්දී පාසල වාගේ ඇතුළත් කරගන්න. ඊට පස්සේ අනවශ්‍ය දේවල් තියෙනවා නම් ඔයාට මේ city එක අනවශ්‍යයි කියලා මෙතෙන්දිත් හිතනවා නම් මේක අයින් කරන්න පුළුවන්. description එකක් දෙන්න අවශ්‍ය නැහැ කියලා හිතුනොත් ඒකත් hide කරගන්න පුළුවන්. මේ විදිහටම ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ O level සම්බන්ධයෙන්ුත් ඔයාගේ සාමාන්‍ය පෙළ සම්බන්ධයෙන් මෙතෙන්දී එකතු කරගන්න. ඉතින් මම මේක copy කරන්න පුළුවන් නම් මේක copy කරන්න බෑ මට. මම මෙතෙන්දී දානවා මේ විදිහට. ඊට පස්සේ ඔයාට මේ දේවලුත් මෙතෙන්දී එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතෙන්දී ඇඩ් කරගන්නවා මම volunteer වැඩ කළේ කොහෙද කියලා. ඒ කියන්නේ volunteer කෙනෙක් විදිහට මම වැඩ කළේ කොහෙද කියලා මට මෙතෙන්දී එකතු කරගන්න පුළුවන්. මෙතන elements ගණනාවක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. මෙතන add element කියන option එකට ගියන් පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ referees ලා කවුරු හරි ඉන්නවා නම් ඒගොල්ලන් එකතු කරන්න පුළුවන්. ඔයාගේ skills මොනවා හරි තියෙනවා නම් ඒව, ඔයාගේ projects මොනවා හරි ඔයා කරලා තියෙනවා නම් ඒව, courses මොනවා හරි කරලා තියෙනවා නම් ඒව, ඔයා මොනවා හරි research papers ඔයා research papers publish කරලා තියෙනවා නම් ඒහා සම්බන්ධයෙන් voluntary works ඒත් එක්කම achievements වගේ මොනවා හරි තියෙනවා නම් ඔයා මොනවාටද කැමති, මෙන්න මේ කියන හැම දෙයක්ම ඔයාලට මෙතෙන්දී එකතු කරන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී තෝරගන්නවා මම මෙතෙන්දී මොකක් හරි එකතු කරන්න අවශ්‍ය වෙන හින්දා මම මෙතෙන්දී course එකක් එකතු කරගන්නවා. ඒකට මම මෙතෙන්දී දානවා 2020 කියලා. මම ඔයාලට වීඩියෝ එකක් කළා Google Digital Garage එක ගැන. මම ඒ කරපු වීඩියෝ එකෙන් ඒ කියන්නේ මම digital marketing ගැන course එකක් කළා ඒහා සම්බන්ධයෙන්. ඉතින් මම ඒක මෙතෙන්දී එකතු කරගන්නවා. ඔයාලට මෙතෙන්දී ඔයාගේ ඇත්තම තොරතුරු එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ organization එක මම මෙතෙන්දී දෙනවා Google කියලා. ඉතින් මේ විදිහට ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට කැමති විදිහට විවිධාකාර වෙච්ච elements මෙතෙන්දී එකතු කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලට මම කලින් කිව්ව විදිහට ඉතින් මම මෙතෙන්දී ඇත්තටම කිව්වොත් බොහොම සීමිත තොරතුරු කිහිපයක් විතරයි මෙතෙන්දී එකතු කරන්නේ. මොකද working experience වලට මම options දෙකයි දැම්මේ,
qualifications වලටත් මම හැමදේම එකතු කළේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාට හරියාකාරයෙන් මේක ෆිල් කරගෙන පහළට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි මේක ඇත්තටම මුළු page එකම ඔයාට ෆිල් කරගන්න පුළුවන් වෙනවා. ඔයාගේ working experience එක, educational qualifications මේ දේවල් එකතු කළා. ඊට පස්සේ ඔයාට පුළුවන් වෙනවා මෙතෙන්දී add element වලට ගිහිල්ලා මම ඊළඟට හිතනවා මෙතෙන්දී මගේ personal information එකතු කරන්න අවශ්‍යයි කියලා. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් මේ personal information කියන එක ඔයාට ඊළඟ page එකට ගන්නත් පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාට ඔයාගේ නම, ඔයාගේ surname එක, birth date එක, gender එක, residence, nationality මෙන්න මේ වගේ කියන කාරණාවන් සම්බන්ධයෙන් ඔයාට මෙතෙන්දී එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට තවත් elements එකතු කරන්න අවශ්‍ය වෙනවා කියලා හිතනවා නම් ඔයාට elements එකතු කරන්න පුළුවන්. මම වීඩියෝ එක දිග්ගැස්සෙන හින්දා ඒ විදිහට එකතු කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම මෙතෙන්දී dummy CV එකක් තමයි නිර්මාණය කරන්නේ. ඉතින් මේ සුදු පාට පැත්ත ගැන කතා කරාන් පස්සේ මම යනවා මේ වම් අත පැත්තට. වම් අත පැත්තට ගියාන් පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මෙතෙන්දී ඔයාට ඔයා කැමති ෆොටෝ එකක් එකතු කරගන්න පුළුවන්. ඔයාට ඔයාගේ ලැප්ටොප් එකෙන් කම්පියුටර් එකෙන් ඔයාට කැමති ෆොටෝ එකක් මෙතෙන්ට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ ෆොටෝ එක රීසයිස් කරලා ඔයාට කැමති විදිහට මෙතෙන්ට ගැලපෙන විදිහට හදා ගන්න පුළුවන්. ඒත් එක්කම ඊට පස්සේ මම මෙතෙන්දී මේ ඉන්ට්‍රස්ට් කියන ටැබ් එකට පහලින් ඔයාගේ ඉන්ට්‍රස්ට් මොනවා හරි තියෙනවා නම් ඔයාට මෙතෙන්දී ඒක එකතු කරගන්න පුළුවන්. ඒකට පහලින් මම මෙතෙන්දී එකතු කරගන්නවා මාව contact කරගන්න පුළුවන් විදිහක් සම්බන්ධයෙන් contact කියන option එක මම මෙතෙන්දී එකතු කරගන්නවා. මෙතන පහළ තියෙන contact කියන option එක මම අයින් කරනවා. ඒක ටිකක් පහළ වැඩි වගේ මට. ඊට පස්සේ මෙතෙන්දී ඔයාලට දෙන්න පුළුවන් ඔයාගේ city එක, ඔයාගේ land phone number එක, mobile number එක, ඔයාගේ email එක වගේ දේවල් මෙතෙන්දී එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ social media sites ඔයාලට මෙතෙන්දී එකතු කරගන්න පුළුවන්. ඔයා social media වල ඔයාගේ accounts මෙතෙන්දී එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට group එකක් contact group එකක් නිර්මාණය කරගන්න. මෙන්න මේ කියන දේවල් මෙතෙන්දී කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඇත්තම කිව්වොත් මම මෙතන CV එක ඇත්තටම කම්ප්ලීට් කරලා නැහැ. ඇත්තටම මම මේක ඔයාලට නිකන් තමයි හදලා පෙන්නුවේ. මේකෙන් අපිට මේ වගේ දෙයක් කරගන්න පුළුවන් කියන එක. ඉතින් ඔයාට මෙතන වම් අත පැත්තට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා කලින් මම පෙන්නපු ටෙම්ප්ලේට්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාට මේ CV එක හදලා වුණත් ඔයාට ටෙම්ප්ලේට් එක මාරු කරන්න අවශ්‍යයි කියලා හිතුනොත් ඔයාට පුළුවන් ටෙම්ප්ලේට් එක මාරු කරගන්න මේ විදිහට. හැබැයි මම ඔයාලට රෙකමෙන්ඩ් කරන්නේ ඔයා හරියාකාරයෙන් ටෙම්ප්ලේට් එකක් තෝරගෙන ඊට පස්සේ CV එක එඩිට් කරන්න ගත්තා නම් හොඳයි කියන එක තමයි මගේ නම් පෞද්ගලික මතය වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට CV එක නිර්මාණය කරගන්න පුළුවන් බොහොමත්ම පහසුවෙන්. ඊට පස්සේ ඔයාලට මේක ඔයාලට print out එකක් ගන්න පුළුවන් වෙන විදිහට ඔයාලට පුළුවන් මේක download කරගන්න PDF එකක් විදිහට. ඊට පස්සේ ඒගොල්ලෝ මේක high quality එකෙන් ඔයාලට මේක download වෙනවා. ඉතින් බොහොමත්ම ඉක්මනට download වෙනවා. ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට ඔයාට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන ඔයා ෆොටෝ එකක් දාලා තිබ්බනම් ඒකත් එක්කම ඊට පස්සේ ඔයාට මේක බොහොමත්ම පහසුවෙන් print out එකක් ලබා ගන්න පුළුවන්. දැන් ඔයාට පේනවා ඇති ඇත්තම කිව්වොත් ඔයාට ඔයා කැමති විදිහට ඔයාට අවශ්‍ය දේවල් එකතු කරලා ඔයාගේ ලැප්ටොප් එකෙන් ඒත් එක්කම කම්පියුටර් එකෙන් ඔයාට මෙන්න මේ විදිහට ප්‍රොෆෙෂනල් CV එකක් නිර්මාණය කරගන්න පුළුවන් හැකියාවක් ඔයාට ලැබිලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම හොඳ ඔප්ෂන් එකක්. ඔයාට ෆ්‍රී කිසිම මුදලක් වියදම් කරන්නේ නැතුව ඔයාට මේක කරන්න පුළුවන්. ඉතින් ඒකින්ද අනිවාර්යෙන්ම ඔයා CV එකක් හදනවා නම් මේ සයිට් එකෙන් try කරලා බලන්න. මම අනිවාර්යෙන්ම සයිට් එකේ link එක description එකේ දාලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් බවට පත් වෙයි කියලා. ඔයා අලුතෙන් රස්සාවකට යන්න ඉන්න කෙනෙක් නම් ඔයා අලුතෙන් ඔයාගේ ඩිග්‍රී එක ඉවර කරලා අලුතෙන් රස්සාවකට යන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් CV එක කියන්නේ ඔයාලට ගොඩක් වැදගත් දෙයක්. මොකද ඔයාගේ රස්සාවට යන එක තීරණය වෙන දෙයක් බවට පත් වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද අනිවාර්යෙන්ම මේ විදිහේ CV එකක් හදලා තියාගන්න. බොහොමත්ම පහසුවෙන් මේ වගේ CV එකක් හදන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම like කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්නත් එක්ක අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක share කරන්න. ඒත් එක්කම අපේ SLPura YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. අපේ Insta page එක අනිවාර්යෙන්ම follow කරන්න. අපේ Facebook page එකටත් like කරන්න. ඉතින් ඕගලන්ට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙනකම් ඕගොල්ලෝ හැම දිනෙකටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.